ආයුබෝවන්, ඔබ සැමට සුබ දවසක් වේවා. 2025 වර්ෂයේ සිංහල අලුත් අවුරුදු නැකත් සීට්ටුව. නානු සෑදීමට ගන්නා ඖෂධ: කලාදුරුවල, කුම්කුමප්පු, සුදු හඳුන්, විෂ්ණුකාන්ති, ගොරෝචන, සත්සඳ මුල්, ඉරිවේරිය, නස්නාරන් මුල්, සැවැන්දරා මුල්, නෙළුම් දඬු, ගොඩමානින් අල, බෙලි මුල්, වෙනිවැල්ගැට, ඊතන යන වර්ග 18 සමවගෙන තලා අලුත් මුට්ටියක දමා තම්බා පත අට දෙකට සිඳ ගන්න. ඉන්පසු ඉඹුල්පත් කොට ඒවායේ යුෂ ද දෙහි ඇඹුල් ද ඉහත සිඳගත් දියරයට දමා හොඳට මිශ්‍ර කොට පිරිසිදු රෙද්දකින් පෙරා ගන්න. එවිට ලැබෙන දියරය ස්නානය කරන්න. නානු සෑදීමට ගන්නා ඖෂධ: කලාදුරුවල, කුම්කුමප්පු, සුදු හඳුන්, විෂ්ණුකාන්ති, ගොරෝචන, සත්සඳ මුල්, ඉරිවේරිය, නස්නාරන් මුල්, සැවැන්දරා මුල්, නෙළුම් දඬු, ගොඩමානින් අල, බෙලි මුල්, වෙනිවැල්ගැට, ඊතන යන වර්ග 18 සමවගෙන තලා අලුත් මුට්ටියක දමා තම්බා පත අට දෙකට සිඳ ගන්න. ඉන්පසු ඉඹුල්පත් කොට ඒවායේ යුෂ ද දෙහි ඇඹුල් ද ඉහත සිඳගත් දියරයට දමා හොඳට මිශ්‍ර කොට පිරිසිදු රෙද්දකින් පෙරා ගන්න. එවිට ලැබෙන දියරය ස්නානය කරන්න.